Welcome back Gaming Ghost Academy YouTube channel. ඔන්න ඉතින් වෙනදා වගේම අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ අපිට අලුතෙන්ම එන්න තියෙන ඉවෙන්ට් එකක් ගැන. ඉතින් මේ ඉවෙන්ට් එක අපිට එන්නේ කවද්ද, ඒ වගේම එන්නේ කීයටද, මේ හැම විස්තරයක් ගැනම කතා කරනවා. ඉතින් ඔයාලා මේ වගේ නිවුස් දැනගන්න කැමති නම් අනිවාර්යෙන්ම මේ වගේ වීඩියෝ බලලා ඔයාලා channel එක sub කරලා බෙල් එක ඕල් කරලාම තියාගන්න. ඒ වගේම තමයි ඔයාලා වගේම නොදන්න යාළුවෙක්ටත් දැනගන්න අනිවාර්යෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපිට මේ අලුතෙන්ම එන ඉවෙන්ට් එක මොකද්ද? ඉතින් ඒක ගැන අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඊට කලින් තව දෙයක් මතක් කරන්න ඕන. ඒ තමයි ඔයාලට විශ්වාසවන්තව වගේම ඉක්මනින් ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පහළින් මං නම්බර් එකක් දාලා තියෙනවා. පළවෙනි පින් කමෙන්ට් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඒකෙන් ඔයාලට ගිහිල්ලා නම්බරේ බලලා මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් ඉක්මනින්ම වගේම විශ්වාසවන්තව ගේමින් ගෝස්ට් ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ඩයමන්ඩ් ටොප් අප් කරගන්න. හරි, අපි දැන් බලමු මේ අලුතෙන්ම අපිට එන්න තියෙන ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් මේක පරණ අයට අවාසියක් වෙන අලුත් අයට වාසියක් වෙන ඉවෙන්ට් එකක්. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්කියුබේටර් ගන් ස්කින් කීපයක් රිටර්න් කරනවා. ඉතින් හැමෝම දන්නවා, ගොඩක් පරණ අය විශේෂයෙන්ම දන්නවා මෙන්න මේ හයේ සොටි. ඉතින් මේ හයේ සොටි රේට් ඔෆ් ෆයර් ඩබල් තියෙනවා, රීලෝඩ් ස්පීඩ් එකක් තියෙනවා, ඒ වගේම මැගසින් එකක් රින කරලා තියෙනවා. ඉතින් මේ හයේ සොටි ගන් ස්කින් එක, ඒ වගේම තමයි මේකේ අනිත් ප්‍රයිස් ටික, ඒ වගේම තමයි ඔයාලා දන්නවා මේ බලු, ඒ කියන්නේ බල්ලෙක්ගේ මේ හඬක් එන, ඒ වගේම බල්ලෙක් වගේම ඩිසයින් කරලා තියෙනවා හයේ සොටියක්. ඉතින් ඒකත් රිටර්න් කරනවා. ඉතින් ඒ වගේම තමයි M60 grand price M60 ටික රිටර්න් කරනවා. ඉතින් මේකේ ඩැමේජ් ඩබල් තියෙනවා, රේට් ඔෆ් ෆයර් එකක් තියෙනවා. ඉතින් මේ ගන් ස්කින් එක රිටර්න් කරනවා. ඉතින් හරියටම මේ ඉවෙන්ට් එක එන්නේ කවද්ද? මේ ඉවෙන්ට් එක අපිට හරියටම එන්නේ මේ මාසේ 14 වෙනිදා. ඒ කියන්නේ තව දවස් දෙකකින් එනවා මේ ඉවෙන්ට් එක. මේ මාසේ 14 වෙනිදා පාන්දර එකහමාර වෙද්දී රින් ඉවෙන්ට් එකට එනවා. ඉතින් මේ ඉවෙන්ට් එක හරියටම එනවා. ඉතින් වෙලාව ඒ වගේම දවස කිව්වා. ඉතින් 100ට 100ක් ෂුවර්. ඉතින් ඔයාලා ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න. ඉතින් මං කිව්ව මේ ඒ කියන්නේ බල්ලෙක්ගේ හැඩයට ඩිසයින් කරලා තියෙන ඒ වගේම හඬක් එන හයි සොටි ගන් ස්කින් එකත් ඔන්න රිටර්න් කරනවා. ඉතින් ඒකත් සුපිරියක්. ඔන්න ඉතින් මේ දේවල් ඔක්කොම ඔයාලට ගන්න පුළුවන් පරණ අයට වගේම අලුත් අයට මේ දේවල් නැත්තම් ඔන්න මේ මාසේ 14 වෙනිදා මේ එන ඉවෙන්ට් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් M60 වගේම හයේ සොටි ගන් ස්කින් ඔක්කොම රිටර්න් කරනවා. ඉතින් ඔයාලත් කැමති නම් අනිවාර්යෙන්ම ගන්න. ඉතින් මේ වගේ අලුත් දේවල් දැනගන්න අනිවාර්යෙන්ම ඔයාලත් channel එක sub කරලා බෙල් එක ඕල් කරලාම තියාගන්න. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම තව දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ නමින් account ඒ කියන්නේ Gaming Ghost account sell buy sell කියලා ගෲප් හදාගෙන account buy sell කරනවා. ඉතින් ඒ අයට රැවටෙන්න එපා. ඉතින් ඒ අයගෙන් account ගන්නත් එපා. මං කවදාවත් account buy sell කරලත් නෑ, ඉදිරියට කරන්නෙත් නෑ. ඒ හින්දා හොරුන්ට රැවටෙන්න එපා. ඉතින් ඒ වගේම තමයි අනිවාර්යෙන්ම මගේ ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ඩයමන්ඩ් ටොප් අප් කරගන්න කියලා මතක් කරනවා. ඔයාලට බය නැතුව ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන්, කිසිම ගැටලුවක් නෑ. ඉතින් මම වගකීමෙන් කියන දෙයක් ඒකේ. ඒ හින්දා අනිවාර්යෙන්ම ඔයාලට විශ්වාසවන්තව වගේම ඉක්මනින් ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන්. මං පහළින් නම්බරයක් දාලා තියෙනවා, ඒ නම්බරේට මැසේජ් එකක් දාලා. ඒ වගේම තමයි අපිට අලුතෙන් මේ ඉවෙන්ට් එකක් ඇවිල්ලා තිබ්බා මේ ඉමෝට් එකක්. ඉතින් ඒ ඉමෝට් එක ඔයාලට කැමති නම් ගන්න පුළුවන්. ඒකේ මං වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඉතින් ඒකත් බලන්න. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම WhatsApp group පැත්තටත් අනිවාර්යෙන්ම කට්ටියම සෙට් වෙන්න. මොකද ඒ පැත්තෙත් අප්ඩේට් වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම මේකට සෙට් වෙන්න. ඒ වගේම තමයි TikTok එකෙන් විශේෂයෙන්ම දානවා අපිට එන්න තියෙන අලුත්ම ඉවෙන්ට් ගැන. ඉතින් ඒවත් ඔයාලා බලන්න. ඉතින් මේ කියපු ඉවෙන්ට් එක හරියටම කියපු දවසේ කියපු වෙලාවටම එනවා. ඒ වගේම තමයි තව අපිට ඉවෙන්ට් කීපයක් එන්න තියෙනවා. ඒවා ගැනත් මං වීඩියෝ අරගෙන එන්නම්. ඒ හින්දා අනිවාර්යෙන්ම කට්ටියම සෙට් වෙලා ඉන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් කරනවා කට්ටියටම ජය වේවා.